Hello everyone. අදත් අපි මේ සූදානම් වෙන්නේ English with Saman sir YouTube channel එකේ 17 වෙනි වීඩියෝ. එhmenan අද මේ 17 වෙනි වීඩියෝ වෙදී ඔබට මා කියා දෙන්න බලාපොරොත්තු වෙන්නේ තවත් ලස්සන වාක්‍ය රටාවක්. ඒ තමයි has have භාවිතා කරලා ඉන්නවා තියනවා කියන අර්ථයෙන් වාක්‍ය නිර්මාණය කරගන්න හැටි. අපි කොහොමද මේ has have වලින් වාක්‍ය සිය ගණනාවක් එකවර නිර්මාණය කරගන්න පුළුවන් ක්‍රමයක් හදාගන්න. එවනම් මම ඔබට මේ has have වලින් වාක්‍ය හදාගන්න හැටි ෆෝමියුලා එකකට එහෙම නැත්නම් සූත්‍රයකට දාලා බොහොම ලස්සනට කියලා දෙන්නයි සූදානම් වෙන්නේ. එසේනම් වාක්‍ය 100,000 ගණනක් ලියලිය ඉන්නවට වඩා යම්කිසි නිශ්චිත ක්‍රමයක් අපි අනුගමනය කරොත් ඒ ආකාරයේ වාක්‍ය බොහොම පහසුවෙන් නිර්මාණය කරගන්නට පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ has have භාවිතාව එන්නේ කියලා. අපිට ඕනේ වෙනවා අපි කතා කරද්දි ලියද්දි අපිට ඕනේ වෙනවා මේ ඉන්නවා සහ තියනවා කියන අර්ථයේ වචන භාවිතා කරන්න. මොකටද මේ ඉන්නවා තියනවා කියන්නේ? අපි මට යමක් තියනවා. අපි තුමු මට පෑනක් තියෙනවා. මට කමිසයක් තියෙනවා. මට පන්තියක් තියෙනවා. මෙන්න මේ ආකාරයේ වාක්‍ය රටා නිර්මාණය කරගන්න වෙනවා. ඒ වගේම අපට පන්තියක් තියෙනවා. අපට රැස්වීමක් තියෙනවා. අම්මට රතු පාට සාරියක් තියෙනවා. මෙන්න මේ වගේ වාක්‍ය රටා බොහොමයක් අපිට ඉතා පහසුවෙන් නිර්මාණය කරගන්න අවශ්‍යතාවය තියෙනවා. ඒ වගේම ඒකට ක්‍රමවේද තියෙනවා. ඒ ලස්සන ක්‍රමයක් මෙන්න අපි කියලා දෙන්න ලෑස්ති. එhmenan අපි වාක්‍යයක් නිර්මාණය කරද්දී මුලින්ම අපි බලන්න ඕන I, we, you, they, she, he, it කියන මේ pronouns. එහෙම නැත්නම් අපි grammar වලදී නැත්නම් ව්‍යාකරණයේදී අපි ඒවට subjects කියලා භාවිතා කරනවා. අපි කොහොමද මේ I, we, you, they භාවිතා කරන්නේ? ඒ වගේම she, he, it කොහොමද භාවිතා කරන්නේ? එවනම් මේ අපි දැන් ඉගෙන ගන්නට යන්නේ has සහ have කියන වචන දෙකනේ. එහෙනම් have කියන වචනත් එක්ක අපි භාවිතා කරන්නේ I, we, you, they. ඒ කියන්නේ බහු අර්ථයක් දෙන පද සහ I. ඒ වගේම has එක්ක භාවිතා කරන්නේ she, he, it ඒක වචනය අර්ථය දෙන පද. එhmenan අපි has සමග I, we, you, they, have සමග she, he, it භාවිතා කරනවා. එhmenan අපි මේ මම කියවනේ ෆෝමියුලා එකක් හදා ගන්න ඕන කියලා. මොකද්ද මේ ෆෝමියුලා කියලා කියන්නේ? අපේ එන වාක්‍ය රටා ටික එකට නිර්මාණය කරගන්න මේ වචන කොහොමද? ඉංග්‍රීසි භාෂාවේ නිවැරදි තැන වචන පිහිටවන්නේ කොහොමද? එහෙනම් අපි බලමු. මුලින්ම දානවා අර pronoun එක. එහෙම නැත්නම් subject එක. මුලින්ම අපි භාවිතා කරනවා. ඒ subject එකට අනුරූප වෙන විදිහට has have භාවිතා කරනවා. ඔබ දැන් දන්නවා කොහොමද has භාවිතා කරන්නේ, කොහොමද have භාවිතා කරන්නේ. ඒ වගේම ඊළඟට අපිට පුළුවන් adjective එකක් භාවිතා කරන්න. adjective කියන්නේ නාම විශේෂණ පදයක්. එහෙනම් නාම විශේෂණ පදයක් එක්ක අපිට භාවිතා කරන්න පුළුවන් noun එකක්. noun කියන්නේ නාම පදයක්. එහෙනම් අපිට ඒකවචනාර්ථයෙන් ඕන නම් ඒ ආකාරයෙන් භාවිතා කරන්නත් පුළුවන්. බහුවචනාර්ථයෙන් ඕන නම් එහෙම භාවිතා කරන්නත් පුළුවන්. එහෙනම් subject has have adjective noun මෙන්න ෆෝමියුලා එක. මේකට අනුව ඔබට වාක්‍ය 100,000 ගණක් බොහොම කෙටි කාලයකින් නිර්මාණය කරගන්න පුළුවන්. එhmenan බලමු. I have a car. I have a car. මට කාර් එකක් තියෙනවා. I have a red car. අන්න අපි adjective එකක් දාලා අපි තවත් වාක්‍ය ලස්සන කරගෙන තියෙනවා. I have two bicycles. මට bicycle දෙකක් තියෙනවා. I have a car and a bus. ඒ පමණක් නෙමෙයි. මට තියෙනවා කියලා විතරක් නෙමෙයිනේ අපිට කියන්නට ඕනේ. අපට තියෙනවා, ඔහුට තියෙනවා, ඔවුන්ට තියෙනවා, ඌට තියෙනවා. right. එතකොට they have a class. ඔවුන්ට පන්තියක් තියෙනවා. they have story books. ඔවුන්ට කතන්දර පොත් තියෙනවා. Ruwan and Amal have meetings. රුවන්ට සහ අමල්ට meetings තියෙනවා. රැස්වීම් තියෙනවා. Mother and father have good jobs. අම්මට තාත්තට හොඳ රස්සා තියෙනවා. ඉතින් මේ have පමණක් නෙවෙයි අපි has උත් භාවිතා කරන හැටි බලමු. She has a beautiful frock. ඇයට ලස්සන ගවුමක් තියෙනවා. He has an old car. ඔහුට පැරණි කාර් එකක් තියෙනවා. The elephant has a long trunk. The elephant has a long trunk. අලියට දිග හොඬ වැලක් තියෙනවා. Pial has 5 mobile phones. Pial has 5 mobile phones. The doctor has a stethoscope with an alarm. ඉතින් එහෙමනම් ඔන්න ඔබට මම කියලා දුන්නා has have කොහොමද
නිශ්චිතව අපි ෆෝමියුලා එකකට දාලා භාවිතා කරන්න කියලා. මොකද්ද ෆෝමියුලා එක? subject has have adjective noun. එමනම් අපිට තව වාක්‍ය කීපයක් ගමු. අපි කොහොමද කියන්නේ? ගිරවාට රතු පාට හොටක් තියෙනවා. The parrot has a red beak. The parrot has a red beak. අපි හිතමු රුවන්ට වාහන 3ක් තියෙනවා. රුවන් has 3 vehicles. රුවන් has 3 vehicles. අපට අද රැස්වීමක් තියෙනවා. We have a meeting today. We have a meeting today. පූසාට දිගනැටක් තියෙනවා. වල්ගයක් තියෙනවා. The cat has a long tail. The cat has a long tail. එහෙමනම් ඔබ දන්නවා මේ subject එක ඒ වගේම has have adjective noun ඊටාම පිළිවෙලට යොදලා ලස්සන වාක්‍ය ගොඩක් නිර්මාණය කරගන්න පුළුවන්. මේවා අපිට එදිනදා ජීවිතේදී කතාවේදී ලිවීමේදී ඊටාම අවශ්‍ය වෙනවා. එහෙමනම් ඔබ මේ වීඩියෝවෙන් අනිවාර්යයෙන්ම බොහොම පැහැදිලිව ඉගෙන ගත්තා has have භාවිතා කරන්නේ කොහොමද ඉන්නවා තියෙනවා කියන අර්ථයෙන්. එහෙමනම් තවත් අලුත් වීඩියෝවකින් ඔබ හමුවෙනතුරු ඔබට ජය වේවා.